වාසනාවන්ත කාරුණික සත්පුරුෂ පින්වත්නි, බෞද්ධයා රූපවාහිනිය මගින් විකාශනය වන මේ සද්ධර්ම දේශනාවේ අද දායකත්වය දරමින් කටයුතු කරන්නේ සම්මා සම්බුද්ධ ශාසනය කෙරෙහි ප්‍රසන්න සිත් ඇති බුදු සසුනේහි චිරජීවනය කැමැති සම්බුද්ධ ශාසනයට මහා සංඝරුවනට ඊ타ත්ම සද්ධාවෙන් ගෞරවයෙන් යුතුව කටයුතු කරන සදැහැති සත්පුරුෂයන් පිරිසක් විසිනුයි. රාගම හොරපේ පදිංචි සමන් ලක්සිත මහත්මයා, ස්වර්ණා විමලසේන මහත්මිය, හේමා සූරියගොඩ මහත්මිය, මේ සදැහැති පිරිස තමයි අද දායකත්වය දරමින් කටයුතු කරන්නේ. ඒ දායකත්වය දරන පින්වතුන් ඊ타ම සතුටට ප්‍රීතියටපත් වෙන්න තමන් මේ සිදු කරන උදාර පින්කම ගැන කල්පනා කරලා. මොකද මේ කරන්නේ මහා විශාල පින්කමක්. බුද්ධ ශාසනයේ උගන්වන සද්ධර්මයට අනුව භෞතික වස්තු සියල්ලම දන් දීමට වඩා ධර්මය තව කෙනෙකුට ලබා දීම උත්තරීතර බවට පත් වෙනවා. ධර්ම දානය ගැන කියන්නේ සබ්බ දානං ධම්ම දානං ජිනාති කියලා. ඒක අපි කවුරුත් දන්න පාඨයක්. සියලු දානයන්ට වඩා ධර්ම දානය උතුම්. ඒ කියන්නේ සංඝ සතු දානයකට වඩා, ආවාසයක් කරවලා පූජා කරනවට වඩා කටින පින්කම ඒකත් දානයක්නේ. කටින පින්කමකටත් කටින දානයකටත් වඩා ඉඩමක් පූජා කරනවා නම් ඒ ඉඩම් පූජා කිරීමේ පින්කමකටත් වඩා බුදු පිළිමයක් හදලා පූජා කරන එක, චෛත්‍යයක් හදලා පූජා කරන එක ඊටත් වඩා වටිනවා ධර්ම දානය. බොහෝ දෙනෙක් ධර්ම දානේ වටිනාකම හරියටම හඳුනාගෙන නැහැ. නමුත් එච්චර වටිනා කියන පින්කමක් ධර්ම දානය කියලා කියන්නේ. ඒ ගැන හිතලා සතුටටපත් වෙන්නට ඕනේ. අද මම ධර්ම දේශනාවට තෝරගත්තේ නම් බොහෝම ප්‍රසිද්ධ ගාථාවක්. ධම්මපදයේ සඳහන් වෙන්නේ අතීතේ හිටියා පුංචි දරුවෝ දෙන්නෙක්, පුතාලා දෙන්නෙක්. එක පුතෙක් නිගණ්ඨාගම අදහන පවුලක දරුවෙක්. අනික් පුතා බෞද්ධ පවුලක දරුවෙක්. ඉතින් මේ දෙන්න එකටමයි සෙල්ලම් කරන්නේ. ඒ අය ඒ කාලේ කළා ගුලි ක්‍රීඩාව කියලා එකක්. ගුලි ක්‍රීඩාව කියන්නේ කොහොම හරි මේ පන්දුවක් කරගෙන කරන ඒ කාලේ තිබුණු එක්තරා ක්‍රීඩාවක්. අර බෞද්ධ දරුවා මේ පන්දුව විසි කරන විට නමෝ බුද්ධාය, බුදුරජාණන් වහන්සේට නමස්කාර වේවා කියලා මේ පන්දුව විසි කරනවා. ඒකෙන් එයා නිතරම ජය ගන්නවා. ඊළඟට නිගණ්ඨනාත පුත් අදහන පවුලේ දරුවා පොඩි කෙනෙක්, මේ දෙන්නම් පුංචි ළමයි. එයා නමෝ අරහන්තාය, රහතුන්ට නමස්කාර වේවා. ඒක නිගණ්ඨනාත පුත්ත සිහි කළා තමයි රහතන් වහන්සේ කෙනෙක් කියලා එයා හිතන්නේ. රහතුන්ට නමස්කාර වේවා කියලා මේ ක්‍රීඩාව ආරම්භ කරනවා. හැබැයි එයා පරාජයටපත් වෙනවා.
මේ ළමයා කල්පනා කළා මගේ යාළුව හැමදාම දිනනවනේ නමෝ බුද්ධාය කියලා. මේ විදිහට කියලා. මමත් පුරුදු වෙන්න ඕනි ඒක. එයත් ඒක පුරුදු වුණා. කොහොම හරි මේ නිගණ්ඨ දරුවා දවසක් තාත්තත් එක්ක දර කපන්න කැලයට ගියා. තාත්තා තනියට එක්කන් ගියා කරත් එක මේ ළමයව. කැලයට ගිහිල්ලා ගවයන් ලියලා දාලා එයා කෑම කෑවා. ඊට පස්සේ දර කපලා බලනකොට ගවයෝ ළඟ පාතක නැහැ. ඒ කරත් ඇදගෙන ආපු ගවයෝ ටික වෙන ගව රංචුවකට එකතු වෙලා ආයෙමත් නගරයටම ගිහිල්ලා රජගහ නුවර නගරයටම ගිහිල්ලා තාත්තා ගවයන් හොයාගෙන නගරයට ගියා. හැබැයි ඒ වෙනකොට රෑ වෙලා නගරේ වාසල් දොරකඩ කියලා තියෙන ප්‍රධාන ගේට්ටුවක් රජගහ නුවරට ඇතුල් වෙන අදටත් තියෙනවා මේ පැරණි රජගහ නුවර අර චීන ප්‍රාකාරය වගේ වටේට ඒ රජ කාලේ බැඳපු ඒ කාලේ බැඳ ප්‍රාකාරය අදටත් තියෙනවා රජගහ නුවරට ඇතුල් වෙනකොට එකම එක තැනක් විතරයි රජගහ නුවරට ඇතුල් වෙන්න තියෙන ප්‍රධාන නගරෙට. අදටත් එහෙමයි. අදටත් පාර හදලා තියෙන එතනින්. අනිත් ටික වටේටම කඳු වලල්ලක් කොහෙන්වත් යන්න බෑ ඒ නගරය ඇතුළට. ඉතින් ඒ කාලේ ප්‍රධාන ගේට්ටුවක් දාලා තිබිලා තියෙනවා. දැනටත් එතන හදපු තොරණක් දැනට තියෙනවා ගේට්ටුවක් නැති වුණාට. ඒ ගේට්ටු ඇහුවට පස්සේ දැන් තාත්තට පිට වෙන්න විදිහක් නෑ නගරයෙන්. ළමයා තනි වුණා. ළමයා කරත්තේ යටට වෙලා නිදාගත්තා. ගෝණියක් කෙලාගෙන උන්චි ළමෙක්. රජගහ නුවර කොහොමත් යක්ෂයෝ අධික විදිහට ඉන්න ප්‍රදේශයක්. යක්ෂයෝ දෙන්නෙක් උඩින් ගමන් කරනවා. ගමන් කරන එක යක්ෂයෙක් මිත්‍යා දෘෂ්ටිකයි. අනික් යක්ෂයෙක් බෞද්ධ ආගමට කැමතියි. අර මිත්‍යා දෘෂ්ටික යක්ෂයා කිව්වා හොඳ කෑමක් තියෙනවා කියලා. බෞද්ධ ආගමික යක්ෂයා කිව්වා අතහැර දාන්න ඕක කියලා. ඔය එම්ම ළමයා කණේ අතහැර දාන්න. මේ යක්ෂයා අහන්නේ නැතුව ගිහිල්ලා අර ළමයාගේ කකුලෙන් ඇල්ලුවා කන්න කියලා. අල්ලනකොට මේ ළමයා එකපාරට ඇහැරිලා නමෝ බුද්ධාය කියලා කිව්වා. යකා විසි වුණා පැත්තකට. ඊට පස්සේ යකා බයටපත් වෙලා රජගෙදරට ගිහිල්ලා රජතුමාගේ කෑම එක රත්තරන් පිඟානකට බෙදලා රත්තරන් තැටියකින් වහලා තියෙනවා. මේ යකා ගිහිල්ලා ඒක අරගෙන ආවා. අරගෙන ඇවිල්ලා මේ ළමයාට කෑම කැව්වා අම්මගේ තාත්තගේ වේසයෙන් ඉඳගෙන. කවල මේ ළමයා නිදි කළා. රජතුමාට විතරක් පේන්න කියලා රත්තරන් තැටියේ ලියලා තැබුවා මේ විස්තරේ. ඉතින් රජතුමාට කෑම කන්න පිඟානක් නැහැ කෑම ටිකක් නැහැ. ඉතින් රජතුමා වහාම රාත්‍රියේම නියෝගයක් කළා නගරෙන් පිටතට කවුරුත් යන්න එපා රජතුමාගේ වටිනා රන් තැටි දෙකක් ආහාර සමග හොරකම් කරලා ගේට්ටුව විවෘත කරන්න එපා. නගරය ඇතුලේ හොයලා බැලුවා හම්බ වුණේ නෑ. නගරෙන් පිටත හොරු ගිනිලා කැලේවත් ඉන්නවද බලන්න හොයලා බලනකොට මේ ළමයාව හම්බුණා. ඊට පස්සේ ළමයාව අරගෙන ගියා රජතුමා ළඟට. මොකද දැන් තාත්තට එතෙන් දෙන්න විදිහකුත් නෑ. රජතුමාට මේ රන් තැටි අතර දුන්නාම රජතුමා අකුරු දැකලා විස්තරය ඇහුවා. ළමයා කිව්වා මම මුකුත් දන්නේ මගේ අම්මයි තාත්තයි මට බත් කැව්වා. එයා ළමාව නිදි කළා. එච්චරයි මම දන්නේ. ඉතින් ඒ රජතුමා බොහෝම සද්ධාවන්ත කෙනෙක්නේ. ඒ කාලේ රජගහ නුවර පාලනය කළේ බිම්බිසාර මහ රජතුමා. ඉතින් එතුමා බුදුරජාණන් වහන්සේ ළඟට එක්කගෙන ගියා මේ පින්වන්ත පිරිස. එක්කගෙන ගියාම බුදුරජාණන් වහන්සේ ඒ පිරිස අරමුණු කරගෙන ලස්සන ගාථා 6ක් දේශනා කළා. ඒ ගාථා 6න් එකක් තමයි මාතෘකා කළේ. ඒ ගාථා 6ක් තියෙනවා එකෙන් එකක්.
ඒ මාතෘකා කරපු ගාථාව මම ආයෙමත් සිහිපත් කරන්නම්. සුප්ප බුද්ධං පබුජ්ජಂತಿ සදා ගෝතම ශාවකා යේසන් දිවාච රත්තෝච නිච්ඡං සංඝගතා සති. මොකද්ද මේකේ තේරුම? ඒ කියන්නේ යේසන් දිවාච රත්තෝච, ඒ කියන්නේ යම්කිසි කෙනෙක් දිවා රාත්‍රී දෙකෙහිම නිච්ඡං සංඝගතා සති, නිතර නිතර සංඝගුණ අරමුණු කරගෙන සිහිය පිහිටුවනවා නම්, නැත්තම් නිතර නිතර සංඝගුණ සිහි කරනවා නම් යම් කෙනෙක් දිවා රෑ දෙකෙහි සුප්ප බුද්ධම් පබුජ්ජಂತಿ සදා ගෝතම ශාවකා. ඒ ගෞතම ශ්‍රාවකයෝ, ගෞතම ශ්‍රාවකයෝ කියන්නේ ගෞතම බුදුරජාණන් වහන්සේ සරණ ගිය ඒ ගිහි පැවිදි ශ්‍රාවකයෝ සුවසේ නිදා සුවසේ අවදි වෙති කියලා දේශනා කළා. සංඝ ගුණ සිහි කරනවා නම් සුවසේ නිදා ගන්නවා, සුවසේ අවදි වෙනවා. ඉතින් සංඝ ගුණ කියන්නේ සංඝානුස්සති භාවනාව. සංඝ ගුණ කිව්වහම අපි සිහි කරන්නේ ආර්ය සංඝයාගේ ගුණ. ඉස්සෙල්ලම තේරුම් ගන්න ඕනේ කවුද සංඝයා කියන්නේ කියලා. සංඝයා යුගල වශයෙන් 4යි. යුගල කියන්නේ දෙන්න බැගින් ගත්තාම 4ක් වෙනවා. ඒ කවුද? සෝතාපට්ටි මාර්ගය නෑ, ඉස්සෙල්ලම රහත් එක ගම්මකෝ. අරිහත් මාර්ගය, අරිහත් ඵලය. අනාගාමි මාර්ගය, අනාගාමි ඵලය. සකදාගාමි මාර්ගය, සකදාගාමි ඵලය. සෝතාපට්ටි මාර්ගය, සෝතාපට්ටි ඵලය. මෙහෙම ගත්තාම අග සිට මුලට මම කියවේ. අන්න එහෙම යුගල 4ක් වෙනවා. ඒ කියන්නේ අරිහත් ඵලයටපත් වූ කෙනා, අරිහත් මාර්ගේ ගමන් කරන කෙනා. අනාගාමි ඵලය ලබා ගත්ත කෙනා, අනාගාමි මාර්ගයේ ගමන් කරන කෙනා. සකදාගාමි ඵලය අවබෝධ කරගත්ත කෙනා, සකදාගාමි මාර්ගයේ ගමන් කරන කෙනා. සෝතාපට්ටි ඵලය අවබෝධ කරගත්ත කෙනා, සෝතාපට්ටි මාර්ගයේ ගමන් කරන කෙනා. දැන් ඔන්න පුද්ගලයෝ ඒ යුගල වශයෙන් 4යි, තනි පුද්ගලයෝ ගත්තහම 8යි. මේ 8 දෙනාට තමයි කියන්නේ අෂ්ටාර්ය පුද්ගල මහා සංඝ රත්නය. හැබැයි 8 දෙනාගෙන් අන්තිම එක්කෙනා සෝතාපට්ටි මාර්ගයේ ගමන් කරන කෙනා. එයා සෝතාපට්ටි ඵලයටපත් වෙලාද නැහැ. එහෙනම් එයා ආර්ය කියලා කිව්වට මාර්ගඵලයක් ලබා ගත්ත කෙනෙක් නෙමෙයි. එයා මාර්ගඵලයක් ලබා ගැනීම සඳහා පිළිවෙත් පුරන කෙනෙක් විතරයි. එහෙනම් එයා පෘථග්ජනනේ ඇත්තටම. එයා පෘථග්ජන. එයා සූත්‍ර පිටකේ කියනවා සෝතාපට්ටි ඵල සච්චි කිරියාය පටිපන්නෝ හෝති. සෝතාපට්ටි ඵලය අවබෝධ කරගන්නට පිළිවෙත් පුරන කෙනෙක් වෙයි කියලා. එහෙනම් එයා පුතග්ජන. මේ බුද්ධ ශාසනයේ මහාන වෙච්ච හැම හාමුදුරු කෙනෙක්ම අන්නේ 8 වෙනි කොටසට තමයි අයිති වෙන්නේ. 8 වෙනි පුද්ගලයාට. සෝවාන් ඵලයටපත් වෙනකන් මහාන වෙච්ච දවසේ පටන්ම අර 8 වෙනි කොටසට අයිති වෙනවා. සෝතාපට්ටි මාර්ගයේ ගමන් කරන පිරිස කියන කොටසට අයිති වෙනවා පෘථග්ජන භික්ෂූන් වහන්සේලා. ඒ නිසා තමයි උන්වහන්සේලාට සාංගික දේවල් වල අයිතිය තියෙන්නේ. නැත්තම් උන්වහන්සේලා ආර්ය සංඝයාට අයිති නැත්තම් සාංගික කළා දෙන දේවල් වල අයිතියක් නැති වෙනවනේ. එහෙනම් ගිහියාටත් අයිති නැහැනේ සාංගික කරලා දෙන දේවල්. ඇයි අයිති නැත්තේ? ගිහි අය ආර්ය සංඝයාට අයිති නැති හන්දා.
හාමුදුරුත් අයිති නැත්තම් එහෙම හාමුදුරුන්ටත් අයිති නැති වෙනවා සාංගික දේවල්. සාංගික දේවල් හාමුදුරුන්ට අයිති වෙන්නේ උන්වහන්සේලාට සෝහන් මාර්ගයේ ගමන් කරන පිරිස කියන 8 වෙනි කොටසට අයිති වෙන නිසා තමයි. හාමුදුරුන්ට ඇරුණහම සාංගික කරපු දේවල් වෙන කාටවත්ම අයිති නෑ. ඒව ගත්තොත් එහෙම අපාගාමි වෙනවා. පව් සිද්ධ වෙනවා ඒව ගත්තොත් එහෙම. ඒව සාමාන්‍ය එකක් නෙමෙයි. අර එක මිනිස්සෙක් හාල් ටිකක් ගත්ත සාංගික කරපු. හැබැයි එයා ගත්තේ මම මේක ආපහු දෙනවා කියලා. පොරොන්දුවක් වෙලා සාංගික කරපු හාල් දෙනවා කියලා පොරොන්දු වෙලා. මේ මිනිස්සයා ඒක පස්සේ දුන්නේ නෑ. නැති බැරි කමට ගත්ත කමක් නෑ ආපහු දෙනවා කියන අදහසින් ගත්තේ කියලා පොරොන්දු වෙලා. හැබැයි දුන්නේ නෑ. එම එයාට අයිති දෙයක් නෙවෙයි. එයා දෙනවා කිව්වනම් ඒක දෙන්න ඕනි. ඉතින් මෙයා ඉපදුනා විහාරස්ථානයක වැසිකිලි වලේ පෙරේතෙක් වෙලා. මේ පෙරේතයා අත් දෙකෙන් අර වැසිකිලි වලේ තියෙන ජරාව අරගෙන අත් දෙකේ කටවල් දෙකක් තියන් ඉන්නවා. අත් දෙකේ කටේ තව එකක් පුරවගෙන කනවා. අත් දෙකේ තියන් ඉන්න එක කාලා ඉවර වෙලා ඊළඟට කන්න තව ලොකු ගුලි දෙකක් ලොකු කටවල් දෙකක් අරගෙන පණුව ගහපු හොඳ ඒවයින්ම. ඉතින් රහතන් වහන්සේ කෙනෙක් දැක්කා මේ පෙරේතයා. දැකලා බුදුරජාණන් වහන්සේට කිව්වා මේ පෙරේතයා ගැන. උන්වහන්සේ වදාලා කාශ්‍යප බුද්ධ කාලේ සාංගික දේවල් හොරකම් කරපු කෙනෙක් කියලා. හොරකම් කළා කිව්වර හාල් ගත්තා. ආපහු දෙන්නම් කියලා දුන්නේ නැහැ. ඒ කාශ්‍යප බුද්ධ කාලේ ඉඳන් පෙරේතෙක්. ලෝක විනාශුන්නේ නැහනේ. වැසිකිලි වලක ඉන්නවා. ඒක පිරුණහම පිරෙනකොට තව වැසිකිලි වලකට යනවා. ඒක පිරෙනකොට තව අවුරුදු කීපයක් ගිහලා තව එකකට යනවා. තව හදන එකකට. සමහර විට අදටත් ඉන්නවා වෙන්න පුළුවන්. අන්න එච්චර දරුණුයි මේ සාංගික දේ. ඉතින් හාමුදුරු කෙනෙක් මොනවා හරි දුන්නොත් ඒක ගත්තට කමන්නේ. උන්වහන්සේලාට ඒකේ අයිතියක් තියෙන හන්දා. හැබැයි ඉල්ලලා ගන්න එක නම් එහෙමවත් සුදුසුයි කියලා හිතන්න අමාරුයි. මොකද ඉල්ලුවට පස්සේ හාමුදුරුවන්ට දෙන්න වෙනවනේ. මේ මිනිස්සු නැත්තම් තරහ වෙයිද දන්නේ කියලා හිතෙනවනේ. ඒකත් එක අතකින් සාධාරණ මංකොල්ල කෑමක් වගේ ඉල්ලන එක සමහර විට බල කරලා වගේ. ඒක නිසා ඒකත් ගැලපෙන්නේ නැහැ කියලා හිතන සාංගික වස්තුවේදී හාමුදුරු කෙනෙක් කැමැත්තෙන් යමක් දුන්නොත් විතරක් ඒක අරගෙන පරිභෝග කරන්න පුරුදු වෙනවා නම් හොඳයි. ඉල්ලන්නේ නැතුව සාධාරණ ලෙස මංකොල්ල කන්න නැතුව වගේ. අපි සමහර ඉල්ලනවනේ දෙනකම් ඉල්ලනවනේ. එහෙම පීඩාවටපත් කරන්නත් හොඳ නෑ සංඝයා. ඒ ගැන හොඳට සැලකිලිමත් වෙන්න ඕනි බෞද්ධ ජනතාව. අපේ බෞද්ධ ජනතාව සාංගික දේ විනාශ කරන්නේ නැහැ. නමුත් ඒව ගැන දැනගෙන ඉන්න එක ඉතාම වටිනවා. අර පරණ පන්සල් වල ගහලා තියෙන්නේ කපුටෙක් ඇඳලා තියෙනවා, බල්ලෙක් ඇඳලා තියෙනවා. මොකද්ද මේ ඊළඟට ඉරයි හඳයි ඇඳලා තියෙනවා ගල් කණුවක. ඒකෙන් කියන්නේ මොකද්ද? ඉරෙන් හඳෙන් කියන්නේ ඉර හඳ පවතිනකම්ම සාංගික වේවා කියලා පූජකලා කියලා. කියන්නේ රජතුමා පූජ කළා තියෙන්නේ එහෙමයි. බල්ලෝ කපුටෝ ඇඳලා තියෙන්නේ මේවා ගත්තොත්, මේවා විනාශ කළොත්, මේවා අයිති කරගත්තොත්, සංඝයාගේ පරිහරණයෙන් ඉවත් කළොත් අපායට යනවා කියන්නේ. ඉතින් අපායට යනවා කියලා කියන්නේ අපාගාමී වෙනවා කියන්න තමයි බල්ලා කපුට ඇඳලා තියෙන්නේ. පැරණි සාංගික කරපු ගොඩක් තැන්වල ඕක රජවරු කොටලා තියෙනවා. ඒ ගල්වල කොටලා තියෙන එක්ක ගල් කණුවක් හිටවල පැරණි ඒවැ දකින්න ඔබ සමහර විට දැකලා ඇති. අනේනම් සංඝයා කියන්නේ කවුද කියලා අපි දැන් තේරුම් ගත්තා.
ඔය සංඝයාගේ තියෙනවා ගුණ 9ක්. ආර්ය සංඝයාගේ ගුණ 9ක්. සුපටිපන්නෝ, උජුපටිපන්නෝ, ඥායපටිපන්නෝ, සාමීචිපටිපන්නෝ කියලා මුලින්ම 4ක්. ඉස්සෙල්ලාමේ සුපටිපන්නෝ කියලා කියන්නේ යහපත් ප්‍රතිපදාවේ ගමන් කරන සේක කියන එකයි. යහපත් ප්‍රතිපදාව අනුගමනය කරන සේක. නැත්තම් යහපත් ප්‍රතිපදාව අනුගමනය කරන පිරිසක් කියන්න තමයි සුපටිපන්නෝ කියලා කියන්නේ. යහපත් ප්‍රතිපදාව කියලා කිව්වේ ආර්ය අෂ්ටාංගික මාර්ගය. ඇත්තටම ආර්ය අෂ්ටාංගික මාර්ගය කියන්නේ විශාල යහපතක් වෙන ප්‍රතිපදාවක්. ගමන් කරන කෙනාටත් යහපතක් වෙනවා. මොකද තමන්ගේ තියෙන දුස්සීලකම අඩු වෙනවා, පව් ටික අඩු වෙනවා, වැරදි අඩු වෙනවා, අඩුපාඩු අඩු වෙනවා. යහපත් ගුණධර්ම තියෙන හොඳ කෙනෙක් බවට පත් වෙනවා ආර්ය අෂ්ටාංගික මාර්ගය. බලන්න අංගුලිමාල දමනය වුණේ ඒ ආර්ය අෂ්ටාංගික මාර්ගය තුලනේ. මිනිමරුවෙක් රහතන් වහන්සේ කෙනෙක් බවට පරිවර්තනය කරන්න පුළුවන් වුණා. මේ මාර්ගයේ ගමන් කිරීමෙන්. කොච්චර යහපතක්ද? ඊළඟට අනුන්ටත් විශාල යහපතක්නේ. නියම ආර්ය මාර්ගයේ ගමන් කරන කෙනා සත්තු මරන්නේ. ඉතින් බලන්න මදුරුවන්ට පවා සැනසille ජීවත් වෙන්න පුළුවන්. මදුරුවෙකුටවත් බය හිතෙන්නේ නැහැ මේ මිනිස්සු මදුරුවෙක්වත් මරන්නේ නැහැ කියලා. කූඹියෙකුටවත් බය වෙන්න දෙයක් නැහැ නේ යා පිළිබඳව. බන කොයි තරම් සැනසීමක්ද කියලා. ඊළඟ හොරකම් කරන්නේ යා. අනුන්ට බයක් නැහැ මෙයා හොරෙක් නෙමෙයි කියලා මිනිස්සු දැනගන්නවනේ. මෙයා හොරකම් කරන්නේ නැති කෙනෙක් කියලා මිනිස්සුන්ට කියා වෙදින්නේ. අත් මිනිස්සුන්ට තේරෙනවා එයා හොරකම් කරන්නේ. ඉතින් බය වෙන්න දෙයක් නැහැ යාගෙන්. යා දුරාචාරේ හැසිරෙන්නේ නැහැ. ඉතින් බලන්න බයක් සැකක් නැහැ. එයා නිසා හටගන්නේ අපේ දුවෙකුට ප්‍රශ්නයක් වෙයිද? සහෝදරියකට ප්‍රශ්නයක් වෙයිද? එහෙම බයක් සැකක් ඇති වෙන්නේ නැහැ. බලන්න ඒකම මහ විශාල දානයක් ඇත්තටම. සීලය රකින්න එක දානයක්. දානයක් කියන්නේ සීලයට. සීලය නිසා අනික් අයට බය නැති බව දන් දෙනවා. ඒ කියන්නේ බයෙන් තොරව ජීවත් වෙන්න අවස්ථාව දන් දෙනවා. නිර්භය බව. අභය දානය කියලා කිව්වෙත් ඒකනේ. ඉස්සර රජවරු එහෙම අභය දානය දුන්නා. ඒ කියන්නේ ප්‍රදේශයක් සටහන් කරලා කිව්වා මේ කොටසේ ලේනුන්ට අභය දානය දෙනවා. ලේන්නු මරන්න බෑ මේ ප්‍රදේශේ. කලන්දක නිවාප කියලා කිව්වේ ඒකනේ ලේනුන්ට අභය භූමියක්. ලේනු මරන්න තහනම් කළා. කියන්නේ ඉස්සර ලේන්නු මරලා කන මිනිස්සුත් ඉඳලා තියෙනවා. ඊළඟට මේ ප්‍රදේශේ මුවන් මරන්න බෑ. අන්න අභය කියන්නේ ඒක තමයි අභය දානය. අභය දාන කියන්නේ Taman සත්තු මරන්නේ නැතුව ඉන්න එක. ඒක තමයි නියම අභය දානය. මරණයට කැප වෙච්ච සතෙක් බේරණ එකත් අභය දානයක්. සමහර විට අපි 50000ක් දීලා හරකෙක් ගන්නවා. සමහරට මේ මිනිස්සේ හරක් ගේන්නේ 25000කට. ඒ අපේ 50000 අරගෙන අනේ වාසනාවන් කියලා තව හරක් දෙන්නෙක් ගෙනහැල්ලා 50 විකුණ ගන්න පුළුවන්. තව හරක් දෙන්නෙක් ගෙනහැල්ලා විකුණන්න පුළුවන්. සමහරට මේ මිනිස්සයාට 50000ක් අපි දුන්නාම එකෙකුට එයාට තව ඒ වගේ හොඳ හරක් දෙන්නෙක් ගන්න පුළුවන් මරන්න ඊළඟට. සමහර විට ඒ කියන්නේ මේ හරක් බේරෙන එක හරක් වැඩක් කියලා එහෙම නෙමෙයි මම කියන්නේ. ඒව ගැනත් යම් බුද්ධිමත්වත් කල්පනා කරලා වැඩ කරන්නත් ඕනි. හරක් මරණයෙන් නිදහස් කරන්න එපා කියන එක එහෙම නෙමෙයි. වැරදියට තේරුම් ගන්න නම් එපා ඒ කාරණාව. අර විදිහටත් හොඳට හිතලා බලන්න ඕනි. ඒ වගේ අවස්ථාවකදී ඒ ගැනත් හොඳට කල්පනා කරන්න ඕනි. එකෙක් නිසා තව දෙන්නෙක් බිලි වෙයිද කියන එකත් හිතන්න ඕනි සමහර අවස්ථාවලදී.
නියම අබය දාණය වෙන්නේ ප්‍රාණඝාතයෙන් වැළකීම. එතකොට මිනිස්සුන්ට සතෙකුට බය නැහැ යාගෙන්. හොරකමින් වළකින්න. එතකොට අනුන්ට අබය දුන්නා වෙනවා. බය නැහැ තමන්ගේ වස්තු හොරකම් කරයිද කියලා. දුරාචාරයෙන් වළකින්න අනික් කාට අබය නැහැනේ. මෙයාගෙන් අපේ දුවෙකුට කරදරයක් වෙයිද? නෝනට කරදරයක් වෙයිද? සහෝදරියෙකුට කරදරයක් වෙයිද? සහෝදරියෙකුට කරදරයක් වෙයිද? මව්තුමියට කරදරයක් වෙයිද? බයක් නැහැ එතකොට එයාගෙන්. ඒ තමයි නියම අබය. අබයන් දේති කියලා ත්‍රිපිටකයේ සඳහන් කළ පන්සිල් රකිනවා නම් අබය දෙයි කියලා. අන්න බලන ආර්ය මාර්ගයේ ගමන් කරන කෙනා සීලවන්තයි. ඒක නිසාම යහපත් මාර්ගය. තමන්ටත් යහපත්, අනුන්ටත් යහපත්. ඒ යහපත් මාවතේ ගමන් කරන නිසා සුපටිපන්නෝ කියලා කියනවා සංඝයාට. එයාට උජුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ. සංඝයා උජුපටිපන්නයි. උජුපටිපන්නයි කිව්වහම දැන් කියන්නේ ඍජු පිළිවෙත් තියනවා. දැන් නම් ඒක විස්තර කරන්න ටිකක් වැරදියට වගේ. දැන් මිනිස්සු ඍජු පිළිවෙත් කියලා කියන්නේ මොකටද? බනින්න ඕනි කෙනාට බනිනවා, ගහන්න ඕනි කෙනාට ගහනවා, සැරවෙන්න ඕනි තැන සැරවෙනවා, තදින් ඉන්න ඕනි තැන තදින් ඉන්නවා, ලිහිල්ල ඉන්න ඕනි තැන ලිහිල්ල ඉන්නවා. ඒ හැමදෙරු හරි උජුපටිපන්නයි, කෙලින් වැඩ කරන්නේ. එහෙමනි මිනිස්සු කියන්නේ ඒවා ටිකක් අගය කරනවනේ. ඒක නන් නෙවෙයි හැබැයි උජුපටිපන්න කියන්නේ. ඒක උජුපටිපන්න ගුණය නම් ඔය සමහර මැරයෝ ඉන්නවනේ සාධාරණයට විතරක් ගහන බනින දරුණු මිනිස්සු ඉන්නවනේ අසාධාරණයට එරෙහි අසාධාරණයට විතරක් එරෙහි වෙන අය. එහෙනම් ඉතින් මේ මැරයෝ තමයි ඉහළම උජුපටිපන්න ගුණය තියන අය. ඒක උජුපටිපන්න ගුණය නම්. ඒක නෙමෙයි උජුපටිපන්න කියලා කිව්වේ. වරද්දව ගන්න හොඳ නැහැ. උජුපටිපන්න කිව්වේ ඍජු මාවතේ ගමන් කරනවා. ඍජු මාවත කිව්වේ ආර්ය අෂ්ටාංගික මාර්ගයට. ඇයි ඒකට ඍජු මාවත කිව්වේ? ඒක කාම සුකල්ලි කානු යෝගය කියන පැත්තට බර නැහැ. ඒ පැත්තට ඇද වෙලා නැහැ, වැඩිපුර බර වෙලා නැහැ. අත්තකිලමතානු යෝගය කියන පැත්තටත් නැඹුරු නැහැ. ඒ දෙකට නොවැටෙන මාවත නිසා තමයි ඍජු මාවත, අර මධ්‍යම ප්‍රතිපදාව කියන එකම තමයි මේ ඍජු මාවත කියලා අදහස් කළේ. මේ අන්ත දෙකට වැටෙන්නේ නැහැ කියන අර්ථය. කාමසුකල්ලිකානු යෝගය කියන්නේ කම් සැපයේම ඇලී ගැලී සිටිනවා. කම් සැපයේම ඇලී ගැලී සිටිනවා කිව්වහම මේ රසට කන්න එපා, ලස්සනට අඳින්න එපා, එහෙම කියලා නෑ බුදුදහමේ. සුවඳ જાතියන්ගේ ගාන්න එපා. එහෙම උනොත් එහෙම ඉතින් ආර්ය අෂ්ටාංගික මාර්ගය ගමන් කරන කෙනෙක් එහෙම කළාම කාමසුකල්ලි කාණු යෝගයට වැටෙනවා නම් ගිහි ජීවිතයක් ගත කරන්නම වෙන්නේ නැහැනේ කෙනෙකුට. සින්දුවක් අහන්න හොඳ නෑ, රත්තරන් අඳින්න පළඳින්න හොඳ නෑ, ලස්සනට අඳින්න හොඳ නෑ, රසට කන්න හොඳ නෑ කිව්වොත් එහෙම එකක් කියන්නේ. සමහර අය ඉන්නවා මේ ගිහි ජීවිතේ හෝ පැවිද්දා හෝ මේ සැප සම්පත් තියෙනවනේ, ඒවා විතරයි ඔළුවේ තියෙන්නේ. දුප්පත් හෝ පොසත් එක එක්කෙනාට අදාළ දුප්පත් කෙනාටත් අදාළ සම්පත් ටිකක් තියෙනවනේ. මධ්‍යම පාන්තිකයටත් අදාළ සම්පත් ටිකක් පොසත් කෙනාටත් තියෙනවනේ. දැන් මේ පොසත් කෙනා විතරක් නෙමෙයි කාමසුකල්ලි කාණ යෝගය කියන්නේ. ඒක දුප්පත් කෙනාටත් බලපානවා. දුප්පත් උනත් පොසත් උනත් අර රස්සාව කරනවා විතරයි, කණ්ඩ හොයනවා, අඳින්න හොයනවා, ළමයි ගැන බලනවා, නෝන ගැන බලනවා, ගෙදර වැඩ කටයුතු ටික කරනවා, කිසිම ධර්මයක් නැහැ. ඒක තමයි කාමසුකල්ලි කාණ යෝගය. කාමයේ ඇලිලා ගැලිලා ගිලිලා මුලා වෙලා ඒක තුලම ජීවත් වෙනවා. ඒක තමයි කාමසුකල්ලි කාණ යෝගය. ඒක පොසත් කෙනෙක් විතරක් බල්ලා මෙයාට හොඳ වාහන තියෙනවා, මෙයා හොඳට කනවා බොනවා, මෙයා නම් කාමසුකල්ලි කාණ යෝගේ. දුප්පත් අපිට කාමසුකල්ලි කාණ යෝගේ නෑ කියලා කතාවක් නෑ. ඒත් කාමසුකල්ලි කාණ යෝගේ තමයි. අර බුදුරජාණන් වහන්සේ දවසක් අහනවා, රජ කෙනෙක් ඉන්නවා.
එයාට බිසෝවරු ගොඩක් ඉන්නවා. ඒ කාලේ රජවරුන්ට ගොඩක් බිසෝවරු හිටියානේ. ඉතින් ගොඩාක් සම්පත් තදුප්පත් මිනිස්සෙක් ඉන්නවා. එයාට ඉන්න හොඳටම කෙට්ටු නෝන කෙනෙක්. ඒක හැප්පෙන්නෙත් නෑ ඒ නෝනගේ. ඇඳුම් හරිම කැතයි. ඉතින් අර පෝසත් කෙනා රජතුමා රාජකුමාරයා අර ඔක්කොම අතහැරලා මහාන වෙනවා. අර දුප්පත් කෙනා එයාට අතහැර ගන්න බෑ අර කෙට්ටු එක හැප්පෙන්නේ නැති අපිරිසිදු ඇඳුම් අඳින කැත නෝන කෙනෙක් ඉන්නේ. ඒ වුණාට එයාට ඒ නෝනව අතහැරලා මහාන වෙන්න බෑ. බලන්න එතකොට කාමසුකල්ලි කානුයෝගී වැඩියෙන් ඉන්නේ කවුද කියලා බලනකොට ඒ දෙන්නගෙන් ගත්තොත් ඒ දුප්පත් කෙනානේ. පෝසත් අය ඊට වඩා ඒ පෝසත් අය කාමසුකල්ලි කානුයෝගී නෑ කියලා එහෙම නෙමෙයි කියන්නේ. සමහර පෝසත් අය දුප්පත් අයට වඩා ලෝභයි, කුණු ලෝභයි. සමහර පෝසත් අය හැමෝම නෙමෙයි. සමහර දුප්පත් අයත් එහෙම අධික ලෝභයි, කුණු ලෝභයි. පුංචි දෙයක් තිබ්බත් අතහැරීම කියලා එකක් ගෑවිලාවත් නැහැ. හැබැයි දුප්පත් පෝසත් දෙපිරිස අතරම සත්පුරුෂයෝ ඉන්නවා. අතහැරීම තියන අය, ගුණධර්ම තියන අය ඉන්නවා. අන්නේ ගුණධර්ම තියන අය කාමසුකල්ලි කානුයෝගයට වැටෙන්නේ නැහැ. ගුණධර්ම නැතුව ඉන්න අය තමයි කාමසුකල්ලි කානුයෝග. මොකද කාමය විතරයි යාළගේ, කම් සැපය විතරයි යාළගේ හිතේ තියෙන්නේ. කම් සැපය ගැන විතරයි ගිහි ජීවිතයේ මේ දරුවෝ, රැකියාව, මුදල්, කෑම බීම, ඇඳුම් පැළඳුම් ඔච්චරයි කල්පනා කරන්නේ. ගොඩක් මිනිස්සු එහෙම තමයි ඇත්තටම. ගොඩක් අය කල්පනා කරන්නේ ඔච්චරයි. දහාගමක් දහමක් කියන්නේ පාංශකූල දෙන එකයි, 7 දවසේ දාන දෙන එකයි, 3 මාසේ දාන දෙන එකයි, එච්චරයි සමහර අයගේ. ඒ අය නම් ඉන්නේ කාමසුකල්ලි කානුයෝගේ තමයි. අර ශික්ෂාපදයක්වත් රකින්න නැති අය, බණක් දහමක් අහන්න නැති අය, භාවනාවක් කරන්න නැති අය, ඒ කාමසුකල්ලි කානුයෝගයට වැටෙනවා. අත්තකිලමතානුයෝගේ නම් බෞද්ධ ජනතාව නෑ. මොකද අත්තකිලමතානුයෝගේ කිව්වේ අර ශරීරයට දැඩි දුක් දීම. ඒවා අපි කරන්නේ නෑනේ. මෙන්න මේ මාවත් දෙකට වැටෙන්නේ නැති හන්ද තමයි ආර්ය අෂ්ටාංගික මාර්ගයට ඍජු මාවත කිව්වේ. එරම මේ ආර්ය අෂ්ටාංගික මාර්ගي ගමන් කරනවා කියන්නම තමයි උජු පටිපන්නෝ කියන්නේ. ආර්ය අෂ්ටාංගික මාර්ගයට වෙන නමක් විතරයි උජු මාර්ගය, උජු පටිපන්න කියලා කිව්වේ. නැත්තම් සුපටිපන්නෝ කියන්නේත් යහපත් ආර්ය අෂ්ටාංගික මාර්ගය ගමන් කරනසේක. උජු පටිපන්නෝ කියන්නේත් ඍජු වූ ආර්ය අෂ්ටාංගික මාර්ගය ගමන් කරනසේක. ඊළඟට ඥාය පටිපන්නෝ. ඥාය කියලා කියන්නේ නිවනට. පාලියෙන් කියනවා මෙහෙම. ඥායං උච්චති නිබ්බානං. ඥාය යනු නිවනයි. තදත්තාය පටිපන්නෝ ඥාය පටිපන්නෝ. ඒ නිවන අවබෝධ කිරීම පිණිස පිළිවෙත් පුරන්නා ඥාය පටිපන්නය. එහෙනම් ඥාය කියලා කියන්නේ නිවනට. ඒ නිවන අවබෝධ කරන්න පිළිවෙත් පුරන කෙනාට කියනවා ඥාය පටිපන්න කියලා. නිවන අවබෝධ කරන්න පිළිවෙත් පුරන කෙනාට කියනවා. ඊළඟට ඥාය කියලා කියනවා නිර්දෝෂ වූ ප්‍රතිපදාවට. නිර්දෝෂ වූ වැරදි නැත්තා වූ ප්‍රතිපත්තියටත් ඥාය කියලා කියනවා. ඉතින් ආර්ය අෂ්ටාංගික මාර්ගය නිර්දෝෂ වූ ප්‍රතිපදාවක් බැවින් එයත් හඳුන්වනවා ඥාය කියන නමින්. එහෙනම් ඥාය කියන්නේත් ආර්ය අෂ්ටාංගික මාර්ගයට. ඒකේ ගමන් කරනවා කියන එකමයි තුන්වෙනි ගුණයනොත් වෙන නමකින් කියන්නේ. ඊළඟ එක තමයි සාමීචි පටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ. ශ්‍රාවක සංඝයා සාමීචි පටිපන්න වනසේක. සාමීචි පටිපන්න කියලා කියන්නේ සසර දුක බැහැර කරන ප්‍රතිපදාව. ආර්ය අෂ්ටාංගික මාර්ගයට තව නමක් සසර දුක බැහැර කරන ප්‍රතිපදාව. සසර දුක බැහැර කරන
ප්‍රතිපදාවේ ගමන් කරන නිසා කියනවා සාමීචි පටිපන්නෝ කියලා. එහෙනම් ඒකත් ආර්ය අෂ්ටාංගික මාර්ගයටම කියන නම. තව අර්ථයක් තියෙනවා සාමීචි පටිපන්නෝ කියන එකේ. ඒ තමයි අපි සංඝයා වෙනුවෙන් කරන ගෞරව දැක්වීම ටිකක් තියෙනවා. ඒ මොනවද? උන්වහන්සේලා දැක්කහම ඉඳගෙන ඉන්න ආසනයෙන් නැගිටිනවා. හාමුදුරු කෙනෙක් දැක්කහම පාඩි වෙලා ඉන්නේ නැහනේ. හුනස්නෙන් නැගී සිටීම. හාමුදුරු කෙනෙක් ගෙදරට එනවා නම් එහෙම මොකද කරන්නේ? ඉස්සරය හාමුදුරු කෙනෙක් ගෙදර පැත්තට එනවා නම් එහෙම පෙරට ගමන් කරනවා. ඉස්සරහට ගමන් කරනවා. ඒකටනේ පෙර ගමන් යාම. ඉස්සර එහෙම තමයි. අම්මා තාත්තා කොහේ හරි ගිහිල්ලා ආවා එනවනම් ඒත් මගට යනවා ළමයි. ඒ ගෞරවයක් පිණිස යන්නේ. නැත්තම් මෙච්චර දුර ආපු එකේ මේ පේන දුර ඉඳන් ගේ ඇතුළට එන්න බැරි කමක් නැහැනේ. ඒ ගෞරවයක් පිණිස නෝන වුණත් මහත්ය එනකොට ඉදිරියට යනවා, පෙර ගමන් කරනවා. ගෞරවයක් දක්වනවා. ඊට පස්සේ අරගෙන එන දේවල් ටික ඉල්ල ගන්නවා. හාමුදුරු කෙනෙක්ට නම් කියන්නේ පාසිවුරු පිළිගන්නවා කියලා. ඒ පාත්‍ර චීවර දෙන්න. අම්මා තාත්තා නම් අරන් එන්නේ කෝ දෙන්න කියලා අර අරගෙන එන දේවල් ටික ළමයි ගන්න ඕනි ගිහිල්ලා. ඒ උස්සන් එන්න පුළුවන් වයසේ ඉන්න ළමයි නම්. ඊට පස්සේ හාමුදුරු කෙනෙක් ගෙදරට එනකොට ඊළඟට කරන්නේ පාදෝවණය කරනවා. ඊළඟට ආසනයක් පනවනවා ඇතිරිල්ලක් දාලා. ආසනය පනවල අත් දෙක එකතු කරලා වැඳගෙන කියනවා ස්වාමීනි වැඩ සිටින්න කියලා. ඒකට කියන්නේ වැඩ සිටින්න කියලා කියන එකට කියන්නේ ආසන පිළිගැන්වීම කියලා එකට හඳුන්වන්නේ. ඉතින් උන්වහන්සේ වාඩි වුණාට පස්සේ මොකද කරන්නේ? වන්දනා කරනවා. වන්දනා කරන්නේ දන ගහලා වඳින්නේ. දනිස් දෙක බිම හිටින්න, බැලමිටි දෙක බිම හිටින්න, නලල බිම හිටින්න. බාගෙට වඳින්නේ. සමහර අය ආයිබෝවන් කියනවා වගේත් වඳිනවනේ දැන්. සමහර අය බාගෙට නැමිලා අර කොමඩ් එකක වාඩි වුණා වගේ වඳිනවා සමහර අය. බාගෙට නැමිලා. අමුතු විදිහට වඳින්නේ. කතා කළොත් කියන්නේ මොකද? අනේ හාමුදුරුවනේ දනිස් දෙකේ ප්‍රශ්නයක්, නැමින්න බෑ, දන ගහන්න බෑ. එක්ක තුනටියේ ප්‍රශ්නයක්. හන්දිවල අර කාටිලේජ් කියනවනේ. ඒව නැති වෙලා ගිහිල්ලා, ගෙවිලා ගිහිල්ලා, විනාශ වෙලා ගිහිල්ලා ගොඩක් අයගේ. මොකද අපේ ශරීරේ හන්දි කොච්චර තියෙනවද? හන්දි තියෙනවා මතකේ තියාගන්න හරියටම මේ කොඳු වැට අතර තියෙන හන්දිත් එක්ක 108ක් තියෙනවා නෑ. සමා වෙන්න 180ක් තියෙනවා හන්දි ශරීරයේ. 180යි. ඉතින් මේ හන්දි ඕනිම පවක් කරනකොට ඒ හන්දි ගණනාවක්ම අපේ නැමෙන බාන්න මදුරුවෙකුට ගහලා මදුරුට ගහුවොත් අපේ හන්දි කීයක් ක්‍රියාත්මක වෙනවද කියලා. ඔය වගේ පව්වලට තමයි මේ හන්දි නමලා දිගෑරලා තියෙන්නේ සංසාරේ. ඒකයි මේ ලෙඩ වෙලා තියෙන්නේ. ඒක අඩු කරගන්න බෙහෙත් ගත්තත් ඉතින් හරියන්නේ නැහැ. හැමදාම බෙහෙත් බොනවා. බෙහෙත් ගන්නවට අමතරව gedara බුදු පිළිමෙට අමාරුවෙන් දන ගහලා වඳින්න පුරුදු වෙන්න. ඔය දනිස් නමා ගන්න, තුනටිය කොන්ද නමා ගන්න, බිම වාඩි වෙන්න බැරි අර සංසාරේ පව් කරපු පිරිස වඳින්න පුරුදු වෙන්න. ඉතින් වැඳලා හිතන්න මගේ මේ ඉරියව්වත් බුදුරජාණන් වහන්සේට පූජා කරනවා. මේ වඳින ඉරියව්වත් පූජා කරනවා. ඉතින් මං අකුසලයක් කළා තියෙනම් මේ හන්දි රෙඩ වෙන්න ඒ අකුසලයක් අඩු වේවා මේ කුසලයෙන්. ඇත්තටම මාස 3-4ක් යනකොට හන්දි ටික හොඳට නැමෙන්න ගන්නවා. අර සද්ද ඇහෙන එක අඩු වෙන්න ගන්නවා. ඉතින් අමාරුවෙන් අල්ලගෙන නැගිටින්න වැඳලා ඉවරලා අමාරුවෙන් වාඩි වෙලා කොහොම හරි වඳින්න පුරුදු වෙන්න දවසට 3 වතාවක්වත්. ඇත්තටම අඩු වෙනවා ඒ කුසලෙන්. ඒක ප්‍රායෝගික දෙයක් කියලා ඔබටම කරලා බැලුවොත් තේරෙයි. තව කෙනෙකුට කියන්නත් පුළුවන් වෙයි. එච්චරට සත්‍යයක් ඒක. අන්න ඒක නිසා හොඳට වඳින්න පුරුදු වෙන්න ඕනේ.
මෙන්න මේවට කියනවා මේ හාමුදුරුවරු වෙනුවෙන් කරන මේ වත්පිළිවෙත් වලට කියනවා සාමීචි කර්ම කියලා. ඒ සාමීචි කර්මයට යෝග්‍ය වූ ප්‍රතිපදාවේ ගමන් කරන බැවින් සාමීචි පටිපන්නෝ කියලා සංඝයා හඳුන්වනු ලබනවා. ඉතින් අදට ධර්ම දේශනාව නිමාවටපත් කරනවා. අද මේ ධර්ම දේශනාවේ දායකත්වයේ දරමින් කටයුතු කළේ රාගම හොරපේ පදිංචි සමන් ලක්ෂිත මහත්මයා, ස්වර්ණා විමලසේන මහත්මිය, හේමා සූරියගොඩ මහත්මිය කියන සදැහැති සත්පුරුෂයන්. ඔවුන් බලාපොරොත්තු වෙන සෞඛ්‍ය අධ්‍යාපන නිලධාරිණී පී.එච්. යසවතී සිල්වා මෑණියන්ට මුදල් අමාත්‍යාංශයේ සේවය කළ අධ්‍යක්ෂවරයෙක් වූ ඒ සූරියගොඩ මහත්මයාට දෙපාර්ශවයේම මිය පරලොව ගිය සියලු ඥාතීන්ට පින් අනුමෝදන් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ නම් සඳහන් කළ මිය ගිය ඒ සත්පුරුෂයන්ටත් අපවත් වී වදාළ අතිගෞරවනීය දරණාගම කුසල ධම්ම නායක මාහිමිපාණන් වහන්සේටත් මේ පින් අත් වේවා. එයාගේ පරලෝක ජීවිත වාසනාවන්ත වේවා. සසර ගමන සුවපත් වේවා. සංසාර දුකින් අත් මිදේවා. ලෝකෝත්තර අජරාමර අමා මහ නිවනින් සැනසෙන්න ඒ සත්පුරුෂයන්ට මේ පින් ඒකාන්ත කොට උපකාර වෙත්වා කියලා සාදු කියලා පින් අනුමෝදන් කරමු. ඒ වගේම උපන්දිනය සමරන සෙව්වන්දි විමලසේන මහත්මියට, චන්ද්‍රා සිල්වා මහත්මියට සෙත් ප්‍රාර්ථනා කරනවා. ලලිත් සූරියගොඩ මහත්මයා ඇතුළු පවුලේ හැම දෙනාටමත් ඩිනුලි පෙහන්සා, දමිත්‍රා විමලසේන, සුපුන් පත්මසිරි, හේමා පත්මා ඇතුළු සහභාගී වූ සියලු දෙනාටමත් ආශිර්වාද කරනවා. මේ සියලු දෙනාම මේ රැස් කරගත්ත ධර්ම දානමය පිනේ බලයෙන් බුද්ධ ධම්ම සංඝ යන තෙරුවන් සතුසූ විසි මහා ගුණ බලයෙන් දෙවියන්ගේ ආශිර්වාද බලයෙන් සියලු දෙනා සපිරිවරින් නිදුක් වෙත්වා, නිරෝග වෙත්වා, සුවපත් වෙත්වා, දීර්ඝායුෂ ලබත්වා. ආයුෂයෙන්, ශරීර වර්ණයෙන්, නිරෝගී සැපයෙන්, කායික බලයෙන්, ප්‍රඥාවෙන් වැඩෙත්වා. ගුණයෙන්, නුවණින්, යසයිසුරින්, සැප සම්පතින්, ධන ධාන්‍යයෙන් වැඩෙත්වා. අපල උපද්‍රව, සතුරු කරදර, මාරක බාධක, නවග්‍රහ දෝෂ, ඇස්වහ කටවහ දෝෂ, පුරාණ කර්ම විපාක, හිරුදුටු ගණ අඳුරක් සෙයින් විහත විද්වංසනය වේවා. තබන පියවරක් පාසා, ගන්න හෙළන හුස්ම රැල්ලක් පාසා, කරන ක්‍රියාවක් පාසා, ගෙවෙන මොහොතක් පාසා මගේම උතුම් බුද්ධ රත්නය, මගේම උතුම් ධර්ම රත්නය, මගේම උත්තම වූ ආර්ය මහා සංඝ රත්නය ඔබ හැම දෙනා නිරන්තරයෙන් ආරක්ෂා කරනු ලබත්වා. මේ ජීවිතේ මේ බුද්ධ ශාසනයේ තව තව දන් දෙන්න, සිල් රකින්න, භාවනා කරන්න, පින් දෙන්න, පින් අනුමෝදන් වෙන්න, ධර්ම දානමය පින්කම් කරන්න, අප්‍රමාණ කුසල ධර්ම රැස් කරගන්න පහසු විහෙරණ සැලසේවා. මතු උපදින ජීවිතවලදී නරක තිරිසන් ප්‍රේත අසුර කියන සතර අපා දුකට නොවැටේවා. සුගතිගාමී වාසනාවන්ත සැප බහුල සත්පුරුෂ ජීවිත පෙළක් එක දිගට ලැබේවා. සෑම ජීවිතයකම කල්යාණ මිත්‍ර ඇසුර ලැබේවා. ධර්ම ශ්‍රවණය කරන්න ලැබේවා. යෝනිසෝ මනසිකාරයේ සිත පිහිටත්වා ධර්මානුධර්ම ප්‍රතිපදාව යෙදෙන්නටත් ලැබේවා. ඉක්මන් ජීවිතයේ අනන්ත බුදුපසේ බුදු අග්‍රශ්‍රාවක මහශ්‍රාවක මහරහත් උතුමන් නිවී සැනසී පැමිණ වදාළ ලෝකෝත්තර අමා නිවනින් සැනසෙන්න මේ පින් හේතු වාසනා වේවා. ඒ වගේම විරූඪ විරූපාක්ෂ වෛශ්‍රවණ දතරාෂ්ට සක්‍ර දේවේන්ද්‍රාදී සදෙව්ලෝකවාසී සියලු දෙවියන් විසින්ද සහම්ප්‍රති බ්‍රහ්මයා ප්‍රධාන සියලු බ්‍රහ්මයෝද
ආර්ය සුමන සමන් දෙවියන්, ශාසන බාරධාරී විෂ්ණු දෙවියන්, පලාත් බාර විභීෂණ දෙවියන්, රුහුණ බාර කතරගම දෙවියන්, බන්නි හත්පත්තුව බාර අය්‍යනායක දෙවියන්, අලුත් නුවර දැඩිමුණ්ඩ දෙවියන්, ගම්බාර දෙවියන්ද අපේ ජීවිත ආරක්ෂා කරන රැකගන්න සියලු ආරක්ෂක දෙවිවරුද, ගාම නිගම ජනපද රාජධානිවලට අධිපති සියලු දෙවි දේවතාවෝද මේ පින් අනුමෝදන් වෙත්වා. දෙවියන්ගේ දිව්‍ය සැප සම්පත් යසයිසුරු දියුණු වේවා. දෙවියන්ගේත් ආශිර්වාදය රැකවරණය ආරක්ෂාව අප ඔබ හැම දෙනාටම ලබා දෙත්වා. දෙවියෝ දමා නිවනින් සැනසීම ලබත්වා. ආකාසට්ටා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු ලෝක සාසනං චිරං රක්칸තු දේශනං චිරං රක්칸තු මං පරන්ති. හැම දිනාටම උතුම් තෙරුවන් සරණයි. සාදු සාදු සාදු.